මම කතා කරන්නේ උතුරු කළුතර ශ්‍රී සුධර්මා මහා පන්සල ඉස්සරහා ඉන්නේ උපාසක අම්මා නොමැති ශ්‍රීමති වීරක්කොඩි හා උපාසක මහත්තයා නොමැති බර්ටි කරුණාරත්න මේ දෙපළ සුදු ඇඳගෙන හිටියට සුදු පෙන්නුවට චරිතය ඇතුලේ ඔක්කොම කුණු වෙලා තියෙන්නේ. අපිට බොරු පොරොන්දු දීලා අපිව නොමග ඇරලා අපේ සල්ලි වලටත් කෙලවලා තමයි මුන් ඔය උපාසක අම්මා දිව්‍ය ලෝකෙට පැනගත්තේ. ඉතින් මම ඔය ඕකට පොහොර දැම්මේ අපේම නෑදෑයෝ වෙන වාද්දුවේ ඉන්නේ නම්මුනි කංකානම්ලාගේ වාද්දුවේ තල්පිටියේ ඉන්නේ නෑදෑයෝ වෙන නම්මුනි කංකානම්ලාගේ පෙළපතත් උපදින හැම ආත්මයකදීම ඔය පරම්පරාවට මම වෛර කරනවා. අපිව නොමග ඇරපු උපාසකම්ම උපාසක මහත්තයාලටත් උපදින හැම ආත්මයකදීම මම වෛර කරනවා. උන්ගේ පවුල් ඇඳි ගැහැවිලා යන්න ඕනේ. උපාසක මහත්තයාගේ අමුඩ ලේන්සුව අත ගහලා අපිට විරුද්ධව කතා කරලා අපේ සල්ලි වලටත් කෙලවලා තමයි මුන් අපිව නොමග ඇරියේ. ඔය පන්සල් බදාගෙන ඉන්නේ ගොඩාක් අයගේ චරිත ගත්තම ඇතුලේ තියෙන්නේ බොරුව තමයි. මමත් රැවටුනේ උන්ගේ පන්සල් බදාගෙන හිටපු නිසා තමයි. නේ? ඒක නිසා මං ඔබලටත් කියන්නේ මේ වීඩියෝ එක බලන අය තම තමන් ෂෙයා කරගන්න. පන්සල් බදාගෙන ඉන්නේ අය උදව් ඉල්ලුවට දීලා රැවටෙන්න එපා. නේ? ඔය උපාසක අම්මා කියන පට්ට වේසි පොඩි මුදලකට නෙමෙයි මට කෙලවලා දැම්මේ. ඔව්. අද ඔය මගේ ප්‍රශ්නෙට අත දැම්මෙත් පිට කවුරුත් නෙමෙයි. මගේ බිරිඳගම මස්සිනාලා දෙන්න තමයි. අද ඒ මිනිස්සුන්ට අද සභා ධර්මයෙන්ම දඬුවම් ලැබුණා. අපිට තමන් දිව්‍ය ලෝකෙට යන්න කාට හරි ඕනේ නම් තමන් පින්දහම් රැස් කරගෙන තමන්ගේ අතින් තමන් දිව්‍ය ලෝකෙට යන්න පාර හදා ගන්න ඕන. එහෙම නැතුව තමන්ට දිව්‍ය ලෝකෙට යන්න අපේ සල්ලි වලින් අපේ කරේ නැගලා අපේ සල්ලි වලින් දිව්‍ය ලෝකෙට පැනගන්න ඒ යන්නේ දිව්‍ය ලෝකෙට නෙමෙයි අපායට යන්නේ. නමුත් හොඳට මතක තියාගන්න ඉල්ලා. උඹලා අද රජගොල්ලෝ වගේ හිටියට නමුත් යම රජ්ජුරුවගේ අතේ ඔරලෝසුවක් තියෙනවා. ඒ ඔරලෝසුව අපි කාගේ ළඟවත් නැති ඔරලෝසුවක් යම රජ්ජුරුවගේ ළඟ තියෙන්නේ. ඒ ඔරලෝසුවේ වෙලාව නතර වෙච්ච ගමන් යම රජ්ජුරුවෝ එන්න කියපු ගමන් යන්න ඕන. එතකොට Tamanට තේරේවි අනුන්ට දීපු ගින්දර Tamanට අපායේදී හම්බ වෙනකොට. මම මේ කතා කරන්නේ උතුරු කළුතර ඉන්නේ උපාසක අම්මා දිව්‍ය ලෝකෙට කොහොම හරි පැනගත්තා. නමුත් උපාසක මහත්තයා තවමත් අපේ සල්ලි වලින් අපිට කෙලවලා ගොඩ පයයි මඩ පයයි ඉන්නේ. ජාති ජාති තොපිට මම වෛර කරනවා. උපදින හැම ආත්මෙකදීම තොපේ පරම්පරාවට හෙනම ගහන්න ඕනේ. ඕකට අත දැම්මෙත් වාද්දුවේම තල්පිටේ නම්මුනි කංකානම්ලාගේ පරම්පරාවටත් වැයි නැති හකුණු වදින්න ඕනේ. අද අපි දුක් විඳිනවා. අද අපේ සල්ලි වලින් උඹලා අපිට කෙලවලා දැම්මා. ඔව්. ඒක නිසා සුදු ඇඳගෙන ඉන්නේ අයගේ චරිත කුණු වෙලා තියෙන්නේ..